මඩ යට වැළලුණු ජීවන හුස්ම පස්සර කඳුළු අතරින් මතු ප්‍රාතිහාරය රුව පලාතේ පස්සර නගරය මහාවරුසාවේ සුන්දරත්වය බීතිය කුඩා නිවස පිහිටියේ කඳු බෑවුමකය බිරිඳ සීතා සහ දස හැවිරිදි පුතු සමීර ඔහු ගත කළේ සරලය හෙත් සතුටු දිවියකි රාත්‍රිය අංකවරදාටත් වඩා බියකරුවිය ධාරානිපාත වර්ෂාව වහලය මත තාලයක් නැති වෙර හඬක් මෙන් ඇසෙන්නට විය විදුලිය විසන්දි වී පැය ගණනකි රාත්‍රී ආහාරය සූදානම් කරමින් සිටි සීතා කුස්සියේ එළවලු කපමින් සිටි අය ගුණපාල සහ සමීරද කුස්සියේ රාත්‍රී අටට පමණ කඳු මුදුනින් මහහනක් ඇසුනි අහස දෙදරුම් කනගිගුරුම් හඬකටක් වඩා භයානක විය ඊළඟ තත්පරයේදී පොළොව දෙපා යතින් ඇදී යන්නක් මෙන් දැනිනි දුවන්න ගුණපාල කෑ ගැසුවය නමුත් දුවන්නට තැනක් නොවිය මහා පස්කන්දක් ගල් මුල් සාගස් සමගින් ඔවුන්ගේ නිවස බිලිගත්තේ සියල්ල අඳුරේ ගිලී ගියේය නිවස දෙකඩ වී ගියද දෛවයේ හාස්කමකට මෙන් ඔවුන් සිටි කුස්සිය කොටස පමණක් ඉතිරිවිය කොන්ක්‍රීට් ස්ලැබ් එක කොටසක් කුස්සියට ඉහලින් ආනතව වැටී තිබූ අතර ඒ මතින් තොන් ගණනක් බරැති මඩ තට්ටුවක් පිරී තිබුණි ඔවුන් මුළුමනින්ම ලෝකයෙන් වෙන්වී පොළොව යට සිරකරුවන් බවට පත්විය පළමු හෝරාව ගෙවුණේ කම්පනයනේ ලාම්පුව නිවී ගොස් තිබුණි සීතා සමීරව තුරුළු කරගෙන හඬන්නට වූවාය ගුණපාල අඳුරේ අතපත ගාමින් තත්වය වටහා ගැනීමට උත්සාහ කළේ ඔවුන් සිටියේ කුඩා ඉඩකඩකය වාසනාවකට කුස්සියේ තිබූ සහල් මල්ලක් වතුර කලයක් සහ සීනි බෝතලයක් ඔවුන්ට හමුවිය එහෙත් වඩාත්ම වටිනාදේය නොවේ කුස්සියේ වහලයක් බිත්තියක් අතර වූ කුඩා පැල්මකින් ඉතා සිහින් සුළං රැල්ලක් ඇතුළට එන බව ගුණපාලට දැනිනි එය ඔවුන්ගේ ජීවන හුස්ම විය ඒ කුඩා ඉඩ නොවන්නට ඔවුන් හුස්ම හිරවී මියනු ඇත දින දෙකක් ගත විය එය දින දෙකක් බව ඔවුන් දැන සිටියේ නැත ඔවුන්ට තිබුණේ සදාකාලික අඳුර පමණි බඩගින්න සහ පිපාසය ඔවුන්ව පෙළන්නට විය වතුර උගුර බැගින් බොමින් ඔවුන් ජීවිත ගැටගසා ගත්තා කුඩා කුස්සිය තුර වූ අපිරිසිදු වාතය සහ තෙතමනය නිසා සීතාට සහ සමීරට උණ ගැනුණි ඔවුන්ගේ සිරුරු දුර්වල වෙමින් තිබුණි අපිව කවුරු හරි බේරගනීවිද තාත්තේ සමීර හින් හඬින් ඇසුවේ ගුණපාල තම පුතුගේ හිස අත ගෑවේ ඔහුගේ සිතේද බිය රජ කරමින් තිබුණි නමුත් උදෑකර පලාතොරොත්තිම තිබුණි ඔබේ බය වෙන්නේ තා අපේ රටේ හමුගාව ඉන්නවා කුහේ හිටියත් නුල කරදරයක විතියක් අපේ රණවිරුහේ රික්ත පිවතේර කන්නව ඒකල විශ්වාසය තියන්න උන් සීතා දස බලුබේ අමාරුන් සිනාසුලාය ඔන්ගේ ගත බතයි යනෙපුරේ දේ විශ්වාසය तू वनिन
Ommaluwa mashkala parena Yudagi Omge shira shakir kibihi dibu Kuste ganiye mama Abba vasumiye Vadasi harjikina alkuralaga lakibune Sita sivisumbbala dinne kaasakriviya Berekane eltama turekilakkuwa Davat vikalti vasanna menake Adi valaye Mute tadinne vajima vishvasetti dimaga mahasuge tibuni Itineta hanan Puntu kulavatai hedin yam dedeli makkalimi Nunadi kavatnai amatyai sitao hutiya buhe Mamote yam pheka halati Te kun noelila